Sayuri YouTube channel එකෙන් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. දෙදස් 21 අගෝස්තු 16 අපි Terme di Saturnia ගියා. Terme di Saturnia තියෙන්නේ තොස්කානා වල පිතිල්යානු කියන ගමේ. මගේ YouTube channel එක හරහා මම හැමදාමත් ඔයාලට අරගෙන ආවේ රෙසිපි වීඩියෝ. නමුත් මම මේ දවස්වල ඔයාලට අරගෙන එන්නේ අපේ summer vacation වීඩියෝ. ඉතාලියේ ජීවත් වෙන ගොඩාක් අයට මම හිතනවා මේ වීඩියෝ ප්‍රයෝජනවත් වෙයි කියලා. විශේෂයෙන්ම ඔයාලටත් පුළුවන් ඔයාලගේ පවුලේ අයත් එක්ක මේ වගේ තැන් ගිහින් බලන්න. පිතිල්යානු කියන මේ ගමේ මුලින්ම ජීවත් වෙලා තියෙන හේබ්‍රේව් ජාතික අය. ඉතින් ඉත්‍රූස් කියලා තමයි මේ පිතිල්යානු කියන ගම මේ විදිහට හදලා තියෙන්නේ. පිතිල්යානෝ ගොඩාක් ප්‍රසිද්ධ Terme di Saturnia පිහිටලා තියෙන ගම නිසායි. ඉතින් මේ Terme di Saturnia කියන්නේ උණු වතුර එන උල්පතකින් මාර්ගයෙන් එන දියැලක් තියෙනවා. ඉතාලියේ වින්ටර් එකේ වුණත් ගිහින් නාන්න පුළුවන් මේ Terme di Saturnia වලින්. මොකද එන්නේ උණු වතුර නිසා. ඔයාලට පේනවත් වගේම පිතිල්යානු ගම හැදිලා තියෙන්නේ ගලක. කියන්නේ ගලක් හාරලා මේ විදියට ගම්මානයක්ම හදන්න ඒ දවස්වල ගොඩාක් ලොකු මහන්සියක් දරන්න ඇති. පිතිල්යානු වල අපි දවස් 2ක් තමයි ගත කරේ. ඉතින් අපි නැවතිලා හිටියේ කාසා වකාන්ස එකක. නමුත් මට ඒ ගේ ඇතුළ ඔයාලට වීඩියෝ කරන්න නම් බැරුව ගියා. නමුත් මේ වීඩියෝ එකේ අන්තිම කොටස් වල ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි පොඩි තැනක් විතරක්. ඉතින් මට ඔයාලට සඳහන් කරන්න ඕනේ මේ ගේ ඇතුළෙත් බිත්තිවල පවා ඒ ගල පේන්න තියෙන්නේ. ඇත්තෙම ගොඩාක් ලොකු ලස්සනක් තියෙනවා. ඒ වගේම ඒ ගේ ඇතුළට ගියාම හිතෙනවා කොච්චර අමාරුවෙන් මේ විදිහට නිර්මාණ කරන්න ඇතිද කියලා. මේ තියෙන්නේ Terme di Saturnia. උණු වතුර එන උල්පතකින් ගලාගෙන එන වතුර තමයි මෙතනට එන්නේ. අපි මෙතන නෙමෙයි නෑවේ. මෙතනද චුට්ටක් උඩ තමයි අපි නෑවේ. මම ඔයාලට මුලින්ම පෙන්වුවේ Terme di Saturnia ඈතට. නමුත් අපි දැන් මේ නාන තැන Terme di Saturnia ඒ අර මම ඔයාලට ඈතින් පෙන්නපු තැනටත් උඩින් තියෙන තැනක්. ඉතින් අර පල්හැ කොටසේ ගොඩාක් සෙනග ඉන්නවා. ඉතින් දැන් මේ දවස්වල හැමෝමත් දන්නවා වගේ කොවිඩ් ප්‍රශ්න තියෙන නිසා අපි ඒ හරියට ගියේ නැහැ නාන්න. අපි මේ එතනම උඩ තියෙන තැනක තමයි හිටියේ. ඉතින් දැන් මෙතනින් ගලාගෙන යන වතුර තමයි අර මම ඔයාලට ඈතට පෙන්නපු තැනට තත් පල්ලහැටම ගලාගෙන යන්නේ. මේ අවට තියෙනවා මඩ. ඉතින් මේ මඩ ඉතාලි ජාතික අය හැමට ආලේපය කරනවා. මොකද එයාලා කියනවා මේ මඩ ගොඩක් හොඳයි කියලා හැමට. මේ තැනටම ගිහින් ඔයාලත් නානවා නම් අනිවාර්යයෙන්ම පුංචි අය ඉන්නවා නම් අල්ලගෙන ඉන්න. මොකද මේ වතුර එක ගොඩාක් ප්‍රෙෂර් එකකින් තමයි යන්නේ. ඉතින් ඔයාලට දැන් වීඩියෝ කොට එහෙම පේන්නේ නැති වුණාට ගොඩාක් ලොකු ප්‍රෙෂර් එකක් තියෙන. අනිවාර්යයෙන්ම පොඩි අය ඉන්නවා නම් අල්ලගෙනම ඉන්න ඕනේ. මොකද නැත්නම් ගලාගෙන යටටම යනවා පුංචි අයව. නමුත් අර මම මුලින්ම ඔයාලට ඈතින් පෙන්නපු හරියේ නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒ හරියේ අපිට නිකන් වතුරේ බැහැගෙන විතරක් ඉන්න පුළුවන්. එහෙම ලොකු ප්‍රෙෂර් එකකින් නෙමෙයි වතුර ටික ගලාගෙන යන්නේ.
මේ තියෙන්නේ මම ඔයාලට මුලින්ම පෙන්නුවේ ඈතට මෙන්න මේ හරිය තමයි මම ඔයාලට පෙන්නුවේ ඈත ඉඳන් වීඩියෝ කරලා. ඉතින් දැන් ඔයාලටත් පේනවා වගේ ගොඩක් අය මෙතන නානවා ගොඩක් අය ගැවසෙන නිසායි අපි මේ හරියට ගියේ නැත්තේ. නමුත් මේ හරියට යන්න පුළුවන් නම් තමයි ගොඩක් හොඳ. මොකද මේ හරියේ තමයි ලස්සනත් ඒ වගේම ඒ කියන්නේ බය නැතුව පුංචි අය වුණත් තියාගෙන නාන්න පුළුවන් තැනක් තමයි මේ හරිය. වලටත් පේනවා ඇති ගොඩක් අය නිකන් ඇවිදගෙන යනවා ඔහොම. ගොඩක් ලස්සනයි. ඉතින් ඔයාලත් ගිහින් බලන්න. Terme di Saturnia ගිය දවස් අපි මේ විදිහට තමයි ගත වුණේ. එදා දවස් අපි හැමෝම සතුටු වුණා. ඒ වගේම එදා රෑත් අපි හැමෝම සින්දු කියලා ඇතෙම විනෝද වුණ දවසක් තමයි එදා. එදාට පහුවෙනිදා අපි තවත් ලස්සන තැනකට ගියා බලන්න. මම ඒක ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. මේ වීඩියෝ එකේ අවසාන කොටසට මම අරගෙන ආවේ එදා රෑ අපි හැමෝම සින්දු කියලා විනෝද වෙච්ච වීඩියෝ කිහිපයක්. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. චාෝ.